ඔයත් කැමති නම් බොරුවට සල්ලි වියදම් කරන්නේ නැතුව ඔයාට කැමති විදිහට ඔයාගේම ලෝගෝ එකක් හදාගන්න. එහෙනම් අද මම ගෙන වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. එහෙනම් මම ඔයාලා සුබ දවසක් කියලා මගේ channel එකට පිළිගන්නවා. ඔයා අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක ඔබලා ඒත් එක්කම bell icon එක touch කරන්න. එතකොට අපි දෙන හැම වීඩියෝ එකකම ඔයාලට රැඳෙන්න ඉන්න පුළුවන්. ඊට පස්සේ පහළ තියෙන ඒත් එක්කම පහළ තියෙන like button එක ඔබලා comment එකක් දාගෙන යන්න. එහෙනම් අපි බලමු කොහොමද logo එකක් හදන්නේ කියලා. ඉස්සෙල්ලා Play Store open කරගන්න වෙනවා. මං open කරගෙන මෙතනින් ගහනවා logo maker කියලා. logo maker ඊට පස්සේ මෙහෙම ගොඩක් app එයි. මෙතන ඔයාට යටින් මෙහෙම ඇති logo maker graphic design කියලා. මේක පින්තූරේ තියෙන එක ගන්න ඕනේ. ඊට පස්සේ ඒක install කරගන්න. ඒක install වෙමින් තියෙන්නේ. තව ටිකකින් ඒක install වෙලා ඉවර වෙනවා. එහෙනම් අපේ app එක install වෙලා ඉවරයි. එහෙනම් අපි මෙතන open කරගමු. ඒක open වෙමින් තියෙනවා. දැන් මෙහෙම ඔයාලට මෙහෙම interface එකක් එයි. ගොඩක් template ගොඩක් තියෙනවා. ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. මම මෙතන create යනවා. මෙහෙම ඊට පස්සේ ඔයාලට allow logo maker to take pictures and record video. ඊට පස්සේ පහලින් එන while using the app only this time Denny කියලා. ඒකේ while using the app දාන්න. ඊට පස්සේ මෙහෙමත් එයි allow logo maker to access photos and media on your device. ඊට පස්සේ යටින් allow and Denny කියලා එයි. ඒකේ allow දෙන්න. create යන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ ටෙම්ප්ලේට් ගොඩක් එයි. ඔයාලට කැමති එකක් තෝරගන්න. මම තෝරගන්නවා. මම මේ ලක්ෂරි මොකක් කියන එක තෝරගන්නවා. මේ සුදු පාට එක. ඊට පස්සේ ඔයාලට මෙහෙම ඔයාගේ ටෙම්ප්ලේට් එකේ ස්කේල් එක වෙනස් කරන්න පුළුවන්. මෙහෙම ලොකු පොඩි ඒ සයිස් එක වෙනස් කරන්න පුළුවන්. මම normal size එකම තියාගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙහෙම interface එකක් එයි. ඊට පස්සේ ඔයාලට මෙතන යටින් text, sticker, background, effect, save කියලා බටන් පහක් එයි. ඔයාලට text එකක් යවන්න ඕන නම් මෙතන add text කියලා තියෙන එකේ මොකක් හරි ලියන්න. මම දානවා my name is Tinet. ඊට පස්සේ ඩොට් එකක් තියලා add කරනවා. ඊට පස්සේ ඔයාලට මේ edit size, rotate, color, fonts, algin, space, opacity, shadow, background කියලා ඔහොම ගොඩක් එනවා. ඒ edit එකෙන් ඔයාලට පුළුවන් ඒකේ තියෙන location එක වෙනස් කරන්න. ඊට පස්සේ size එකෙන් පුළුවන් අඩු කරන්නයි වැඩි කරන්නයි. decrease කරනකොට අඩු වෙනවා. rotate කරනකොට මේ මෙහෙම චුට්ටි චුට්ට වැඩි වෙනවා rotate එක. මම සාමාන්‍ය ගානෙම තියාගන්නවා. ඊට පස්සේ මෙතන මේ තියෙන
දෙපැත්තට තියෙන ඊතල දෙකෙන් ඔයාලට පුළුවන් මේ ඔයාගේ මේ ගහන ටෙක්ස්ට් එක ඇද ගන්න. ඊට පස්සේ මේ කලර් කියලා තියෙන එක ඔයාගේ මේ ලෙටර්ස් වල කලර් එක වෙනස් කරන්න පුළුවන්. මම මේක බ්ලැක් තියනවා. ඊට පස්සේ මෙතන ෆොන්ට්ස් යනවා. මෙතන ඔයාලට ගොඩක් ෆොන්ට්ස් වර්ග තියෙනවා. මේකේ ෆොන්ට්ස් ගොඩක් තියෙනවා හරියට Excel sheet වල වගේ. මම මේක එකක් තෝරගන්නවා. මේ ස්පයි ඒජන්සි කියන එක තෝරගන්නවා මම. ඔයාලට කැමති එකක් තෝරගන්න. ඊට පස්සේ ඇල්ගින් වලට යනවා. මේකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ එක සිම්පල් ඉඳලා මේ කැපිටල් වලට යනවාද නැත්නම් එහෙම තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මේ බෝල්ඩ් කියන එකෙන් ඔයාගේ අකුරු ටික තවත් තද වෙනවා. මේ U එක තියෙන්නේ අන්ඩර්ලයින් වෙනවා එකෙන්. ඊට මේ ස්ලෑෂ් වගේ තියෙනවානේ ඒකෙන් ඇලවෙනවා. ඊට මෙහෙම ඔයාලට ඕන විදිහට ස්ක්‍රීන් එකේ මෙහෙම ඔයාගේ ගහන ටෙක්ස්ට් එක ලොකේෂන් එක කියන්නේ ලස්සනට පැත්තකට හරි මැදට හරි අයිනට හරි එහෙම කරලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේ ස්පේස් එක letter space. එතකොට මෙහෙම ගොඩක් ඈත් වෙනවා. එහෙම ඈත් කරොත් ඔයාගේ නම පේන්නේ නැති වෙනවා. ඔයා ගහන ටෙක්ස්ට් එක මොකක්ද කියලා හරියට කාටවත් අඳුර ගන්න බැරි වෙනවා. මම ඒක වෙනස් කරන්නේ නැහැ. line space කළොත් අපි ගහන ටෙක්ස්ට් එක යටට යනවා. එහෙමනම් එතකොට අපිට ඒක කරන්න බෑ. ඊස් මේ opacity කියන එක ටෙක්ස්ට් opacity එක අඩු කළොත් ටෙක්ස්ට් එක පේන්නේ තියෙනවා. ඒකෙන් ඒක වැඩි කරලාම තියන්න ඕනේ. ඊට පස්සේ මේ shadow කියලා තියෙන එක. ඊට පස්සේ opacity මම ඒක opacity එක full දානවා. එතකොට මේ ලා නිල් පාටක් පේනවනේ ඔයාලට. දැන් මම ඒක කොළ දැම්මොත් ඒක opacity එක වෙනස් වෙනවා. දැන් මම blur එක අඩු කරනවා. එතකොට මෙහෙම ලාවට පේන්නේ. හොඳට පේන්නේ නැහැ අපිට. ඒකින්ද blur එක වැඩි කරගන්නවා. ඊට මෙතන background කියලා තියෙනවා. background වල මෙහෙම මේක කළු පාට එකක් තියෙන්නේ background එක. ඊට පස්සේ මෙහෙම අපිට වෙනස් කරගන්න පුළුවන්. මෙහෙම අපි දාන background එකේ color එක වෙනස් කරගන්න පුළුවන්. මෙහෙමත් උඩිනුත් තියෙනවා backgrounds යට colors උත් තියෙනවා. මම මේ background එක තියෙනවා. opacity එක අඩු කළොත් ඒකේ background එක පේන්නේ නැති වෙනවා. ඒකින්ද වැඩි කරගන්න. ඒක එච්චරයි කියලා දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මේ stickers කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන shops and shopping, vintage line, transport, business, bird and animal, education, fashion, gaming, repairing, lawyer, luxury, mechanical, medical and healthcare, music and movie, photography, real estate, sports, splatter, abstract, tour and travels, restaurant and fast foods, jewelry and diamonds, car wash and service, agriculture and farming, toxic, art and design, brush paint, tattoo art and design, technology, fitness එහෙම ගොඩක් එනවා. ඔයාලට කැමති එකක් තෝරගන්න. මම මේ art and design කියන එක තෝරගන්නවා. ඊට පස්සේ මම මේ සිංහෙක් වගේ ඉන්න එක තෝරගන්නවා. ස්ටිකරේ විදිහට. ඔයාලට කැමති විදිහට ඔයාගේ logo එක කැමති විදිහට manage කරලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන යටින් background කියලා තියෙනවා. මේකේ ඔයාලට කැමති background එකක් ගන්න පුළුවන්. classical මොකක් අපි කලින් ගත්ත template එක වගේ ඒවා තමයි. ඒකින් අපි ගත්ත හින්දා ඔයාලට මේ background කියන එක අවශ්‍ය වෙන්නෙම නෑ. ඊට මේ effect කියලා තියෙනවා. ඔයාලට කැමති effect එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ නිල් පාට දාලා opacity එක වැඩි කරන්න පුළුවන්. එතකොට අර අපි දාපු background එක පේන්නේ මම ඒකින්ද මැදට මේ තියෙනවා. මේ කොලේ දාන්න පුළුවන්. ඊට පස්සේ එක එක effect තියෙනවා. මම ඔයාලට ඔක්කොම දාලා පෙන්නන්නම්. මේ ගොඩක් තියෙනවා ඒවා. ඔයාලට කැමති එකක් ඒවෙන් තෝරගෙන දාගන්න පුළුවන්. ලස්සන එකක් ඔයාලට හිතෙනවා නම්
මෙහෙම ගොඩාක් තියෙනවා. දැන් මෙතනින් ඉවරයි. පේනවනේ ඔයාලට. දැන් මේකේ opacity එක වැඩි කරොත් අපි අර දාන කලින් දාපු background එක පේන්නේ නැති වෙනවා. මේ මෙහෙම අපිට ඕන එකක් දාන්න පුළුවන් effect එකක්. දානකොට තමන් පරිස්සම් වෙන්න ඕනේ. ඒ කියන්නේ අපි ඔයාට ඕනේ කලින් දාපු background එක පේන්න effect එකයි පේන්න නම් මැද හරිය තියාගන්න. ඊට පස්සේ ඒක save කරගන්න. දැන් ආයෙත් ඔයාලා ටෙක්ස්ට් එකක් ඇඩ් කරන්න ඕන. ආයෙත් මේ ටෙක්ස්ට් කියන එක ඔබන්න. දැන් ඔයාලට ප්‍රශ්නයක් එනවා ඇති අපි දැන් ආයෙ ටෙක්ස්ට් තිබුවොත් අපි ගහපු ටෙක්ස්ට් එක එඩිට් වෙනවා කියලා. එහෙම වෙන්නේ නැහැ. අපිට ආයෙත් ටෙක්ස්ට් එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ මම දානවා teenage bro කියලා ඇඩ් කළා. ඒකත් කලින් වගේ මේ ෆොන්ට් එක එන්නේ spy agency වලින්මයි. ෂැඩෝ එක වෙනස් කරන්න පුළුවන්. මම ඒකට ග්‍රීන් දානවා. ඊට පස්සේ ඒකත් මම එඩිට් කරලා මෙහෙම තියනවා යටින්ම. ඊට පස්සේ මම මේ save කියන බටන් එක දෙනවා. ඊට පස්සේ ඔයාලා මෙහෙම ඇයි save as logo with background or without background transparent logo කියලා. ඔයා මේකෙන් ඔයාට දාපු background එක ඕන නැත්තම් background එක effect එකයි ඕන නැත්තම් logo with transparent.png කියලා ගන්න පුළුවන්. ඒත් ඔයා එහෙම කරන්නේ නැහැ කියලා මම දන්නවා. කියන්නේ ඔයාට දෙකම ඕනි කියලා මම දන්නවා. එතකොට ඔයා උඩ තියෙන logo with background.jpg කියන එක ටච් කරන්න. එතකොට ඒ jpg එකක් විදිහට තමයි save වෙන්නේ. ඕන් දැන් මගේ ෆොටෝ එක save වෙනවා. දැන් ඒක save වෙලා ඉවරයි. දැන් මේකෙන් අයින් වෙන්න පුළුවන් මට. එහෙනම් දැනට මගේ වීඩියෝ එක ඉවරයි. තවත් දවසක හම්බ වෙමු.